මම යුරෝපා රටක ජීවත් වෙන සේවය කරන කෙනෙක්. වසර ගණනක සිට මගේ කුණ්ඩේ යෑම සම්බන්ධයෙන් මට ගැටලුවක් තිබුණා. ඉතින් ඒ වළක්වා ගැනීම සඳහා විවිධ විකල්ප ක්‍රම මේ රටේදී භාවිතා කළා. ඒ කිසිවක්ම සාර්ථක වුණේ නෑ. ඒ නිසා මේ රටේදී, ඒ කියන්නේ යුරෝපයේදී එක්තරා ස්ථානයකින් මම කොණ්ඩයක් ආදේශ කළා. එය යම් තාක් දුරට සාර්ථක වුවත් මගේ මුහුණට ගැලපෙන පරිදි ඒ සකස් වුණේ නැහැ ඇත්තෙන්ම. ඉතින් මේ අතරවාරයේදී තමයි YouTube channel එක හරහා U-Shine ආයතනය ගැන මට දකින්න ලැබෙන්නේ. ඉතින් මම ලංකාවට ගිය අතරවාරයේදී මම ඔවුන්ට මගේ අවශ්‍යතාවය ගැන පැහැදිලි කළා. ඉතින් ඒ අනුව ඔවුන් මගේ මූණට ගැලපෙන පරිදි ඉතා උසස් තත්ත්වයෙන් යුත් කොණ්ඩයක් ආදේශ කළා. ඇත්තෙන්ම කියනවා නම් දැන් මගේ වයස අවුරුදු 15කින් පමණ ආපස්සට ගිහින් වගේ තරුණ පෙනුමක් තියෙන්නේ. බොහෝ අය මට දකින අය, මගේ යාළුවෝ එහෙම ඒක මට ප්‍රකාශ කරනවා. ඒ වගේම විශේෂයෙන්ම කිව යුතුයි ඔවුන් මේ සඳහා පාවිච්චි කරන තාක්ෂණය ඉතා උසස්. ඒ වගේම ඒ සඳහා භාවිතා කරන ප්‍රොඩක්ට්ස් වර්ග හොඳ තත්ත්වයෙන් යුත් ඒවා. කොණ්ඩේ නඩත්තු කර ගැනීම සඳහා අවශ්‍ය කරන සියලුම උපදෙස් ඔවුන් ලබා දෙනවා. ඉතින් මෙම ආයතනයේ අධිපතිතුමා ඇතුළු කාර්ය මණ්ඩලයේ සේවය අති විශිෂ්ටයි. ඔවුන් කරන්නා වූ සේවය ගැන මම අගය කරනවා ඇත්තෙන්ම. මෙවැනි අති දක්ෂයින් අපේ රටේ සිටීම ගැන ශ්‍රී ලාංකිකයෙක් හැටියට මට ආඩම්බරයි. Thanks U Shine..